ඒ බබාගේ ටැග් එක ගන්න. කරේ දාන්න. ගවන කරේ දාන්න. කරේ දාන්න. අංක 12. කරේ දාගන්න පැටියෝ. ආව්. එහෙමම තියන්න. පළවෙනි තොයාගේ දේ යට දුන්න එක්ක අද අපි හොඳ දෙන්න ඔක්කොම එකතු වෙලා. ඔහොම ඉන්න පැටියෝ, ඔහොම ඉන්න. අංක 55. අංක 55 මෙයා මෙයා. මෙයා ගන්න යුනිෆෝම් එක, යුනිෆෝම් එක. අර මේ කවුද? නෑ නෑ. එයාගේ අංකය ගත්තද? අංක ගත්තද? රයිට් පුතේ. 55. මානේ. චුට්ටක් ඔයගොල්ලෝ සයිඩ් වෙන්න මේ මේ දරුවා. යුනිෆෝම් එකෙන් ඉන්න හන්ද. දාන්න පැටියෝ අත. Good morning, good morning. Passport අංක 61. ඔහොම ඉන්න ලයින් එකේ ඉන්න. 62. ගියා මචං මේ මේ පැත්ත හැරෙන්න. ඌ වෙන්න ඉර ඉර පඩි තුන දිවුනේ නිකන්. අංක 62. දැන් කියන කොට ඔක්කොම ලයින් එක. ලයින් එක කොහෙන්ද? ලේකා එන්නකෝ. ඔයා ඉන්නෙම නෑ. මෙයා ආවෙම නෑ. Chief organizer of the committee. අංක 62. ඔය බැජ් එක ගන්න කවුද මං ගත්තේ නෑ බැජ් එක. ලේකා පේන්න ඉන්නකෝ. 110. ටක් ගාලා ටක් ගාලා දෙමු. 110 නෑ එන්න. නෑ නෑ 110 තියෙන්නේ. අය මේ රැයට දාලා එක දෙමු. කාලය. එයාව තියලා දෙන්න අනිත් එක්කෙනාට. හරි හරි ඒක හරි. ඒක හරි ඒක හරි. නෑ 200 110. හරි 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 හරි. පිටිපස්සේ තියෙන්නේ. හරි. 111. දෙන්න දෙන්න බබාලට දෙන්න. හරි. වඳින්න ඕනේ නෑ පුතේ ඔයගොල්ලෝ අරගෙන යන්න ටක් ගාලා. 112. දීලා වඳින්න දෙන්න වඳින්න දෙන්න. මේක 112. ඉතින් ඔයාට කව වෙනවා මං පුතා. 153. අර පැත්තට යන්න එතකොට. 153. 169. ඉවරද ඔක්කොම හරිද ග්‍රේඩ් 1 පොඩ්ඩු? ඔව් ඉවරයි. දැන් ලයින් එක කියන්නේ. හරිනේ 11 දෙනයි. තව බබෙක් ඉන්නවා. තව බබෙක් ඉන්නවා. 112 නෑ. එන්න බෑ තව බබෙක්. නෑ 153 සෝරි 153. 153 බබාට නම්බර් එක මෙතනින් දැන් දුන්නා. බලන්න අම්මලා පොඩ්ඩක් බලන්න ළමයාට පේන්නේ නැති ඇති. 153. Sure sure. අවර ඉන්නවද එන්න. ගන්න ගන්න ෆොටෝ ගන්නකෝ. මේක ගන්න නැත්නම් මට ගන්න වෙන්නේ නෑ. මේ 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 බැච් එක විතරයි මෙතනින් ළමයාට පේන්නේ නෑ. හරිද? Right right..